දැන් ඔබ ඔය දකින්න නේද ඉස්සරහ කෙනෙක් ඉඳගෙන ඉන්නවා. ඒත් එක්කම පිටිපස්සේ කෙනෙක් ඉඳගෙන ඉන්නවා. ඊට පස්සේ මැද අම්මා කෙනෙක් ඉන්නවා. එහෙමයි. ඒතර පොලිසිය මහත්තයෙක් ඒ අයව නවත්තලා ප්‍රශ්න අහනවා. ඉතින් අර අම්මව තුරුළු කරගත්තේ ළමයා ඒකට උත්තර දෙනවා. ඔබ දන්නවද ඔය මැරිච්ච කෙනෙක් ඉන්නේ කියලා? ඒ අම්මා මීට යම් වෙලාවකට කලින් මරණයටපත් වෙලා. ඉතින් ඒ තමන්ගේ මැරිච්ච අම්මා COVID-19 නිසා මැරුණු අම්මව ගෙදර ගෙනියන්න විදිහක් නැහැ. එහෙමයි. කිසිම වාහනයක් ඔවුන්ව ගෙනියන්න කැමති වුණේ නැහැ. අන්තිමට තමන්ගේ මත්සිනාව කිලෝමීටර් 15ක් පමණ දුර ඉඳලා ගෙන්නගෙන ඒ පුතා මෝටර් බයිසිකලේ ඉඳගෙන ඒ අම්මව තුරුළු කරගෙන යන දර්ශන පෙළ තමයි ඔබ ඒ දැක්කේ. ඒ පොලිස් නිලධාරියා ඒ පිළිබඳව විමසුවා. ඒ වෙලාවේ ඔහු ඒක පවසලා එක්ක යනවා. දැන් බලන්න මේ ජීවිතේ දැන් ඒකට හේතු වුණු කාරණේ තමයි පින්වත් සිසිර මහත්මයා මේක වෙන්නේ ඉන්දියාවේ විසාඛාපට්නම් වල. ආන්ධ්‍ර ප්‍රදේශයේ ඔබ දන්නවා ඉහළටම වෙන්න තමයි විසාඛාපට්නම් තියෙන්නේ. මේ තරුණයා තමන්ගේ අම්මා අවුරුදු 50ක් විතර ඇති වයස. ඉතින් මේ 50 හැවිරිදි අම්මට COVID-19 ආසාදනය වෙලා ඊ타මත්ම අධික විදිහට මේ අර හුස්ම ගන්න බැරි වෙනවා. දැන් COVID නියුමේනියාවෙන් පෙනහළු පිරෙනවා මේ අම්මගේ. එහෙමයි. එතකොට මේ අම්මට හුස්ම ගන්න බැරි තත්ත්වයක් ඇති වුණාට පස්සේ ඉතින් අවසානයේදී රෝහලට ගෙනියනවා. රෝහලට ගෙනිච්චට පස්සේ දැන් රෝහලේ වෛද්‍යවරු ඇගේ ඔක්සිජන් මට්ටම පරීක්ෂා කරලා බලනවා. සාමාන්‍යයෙන් ශරීරයේ තියෙන ඕනේ ඔක්සිජන් මට්ටමට වඩා ඔක්සිජන් මට්ටම ඒ වෙදි ගොඩක් අඩු වෙලා. මොකද දැන් හුස්ම ගන්න බෑනේ. එහෙමයි. හුස්ම ගන්න බොහොම අමාරුවෙන්. එතකොට රුධිරගත ඔක්සිජන් ප්‍රමාණය ගොඩාක් අඩු වෙලා. ඉතින් මේ රෝහලේ දැන් රෝහලට කරගන්න දෙයක් නැහැ. රෝහලේ නිසි ඔක්සිජන් සැපයුමක් තිබ්බේ නැහැ. එහෙමයි. ඒකට සුදුසු ඔක්සිජන් සැපයුමක් දැන් ඒ වෙලාවෙම මේ අම්මව ඔක්සිජන් සැපයුමකට සම්බන්ධ කරන්න ඕනේ. දැන් අපි ওই වගේ වෙලාවට කරන්නේ හයි ෆ්ලෝ ඔක්සිජන් සපයන උපකරණ තියෙනවා. ඒවට සම්බන්ධ කරනවා. එතකොට මේ අම්මට අර දැන් සාමාන්‍යයෙන් වාතයේ තියෙන ඔක්සිජන් යම් සාමාන්‍ය වාතයෙන් යම් ස්වල්ප ප්‍රමාණයක්නේ. එතකොට මෙතන 100%ක් විතර ඔක්සිජන් දෙන සැපයුමක් අර අධිවේගී ඔක්සිජන් සැපයුමකට හයි ෆ්ලෝ ඔක්සිජන් තෙරපි කියලා කියන්නේ ඒකට. ඔය වගේ අවස්ථාවලදී සම්බන්ධ කරනවා. දැන් COVID-19 වසංගතයේදී විශේෂයෙන්ම වෙන්ටිලේටර් මැෂින් වලට ඒ කියන්නේ මේ සුසන ආධාරක වලට දාලා සුව වෙන ප්‍රමාණයට වඩා ඉතාමත්ම ඉහළ සුව වෙන ප්‍රමාණයක් තියෙනවා මේ හයි ෆ්ලෝ ඔක්සිජන් තෙරපි භාවිතා කරපුවාම. මේක ලෝකේ දැන් පිළිගත් එකක්. ඉතින් අවාසනාවකට අද මට දැනගන්න ලැබුණා ලංකාවේ ඒ බඳු උපකරණ තියෙන 375ක් වගේ ප්‍රමාණයක් කියලා. ඉතින් මේ කොහොම නමුත් මම තුන්වෙනි පාර්ශවයකින් දැනගත්ත දත්තයක් මම කිව්වේ කොහොම නමුත් දැන් ඒ උපකරණයට සවි කරන්න අවස්ථාවක් ඒ අම්මට හම්බුනේ නැහැ. අවසානයේදී අම්මා මිය යනවා. ඉතින් මියගිය දරුවාව ගෙදරට එක්ක ගිය හැටි තමයි අපි ඔය දැක්කේ. එහෙමයි. ඉතින් ඒ වගේ සිදුවීම් අපේ ලංකාවෙත් සමහර විට ඉදිරියේදී අපි අද සූදානම් වුණේ නැත්තම් සිදු වේවි. මොකද මේ වෙලාවේ විශේෂයෙන්ම රජය අවධානය යොමු කරන්න ඕනේ ප්‍රධානම දෙයක් තමයි ඔක්සිජන් සැපයුම. ඔක්සිජන් සැපයුම කියන්නේ අතිශයින්ම වැදගත් දෙයක්. මොකද දැන් මේ කොවිඩ් නියුමෝනියාව හැදෙන බොහෝ දෙනෙක්ට අර හුස්ම ගන්න අමාරු වීමත් එක්ක ඒ අයගේ රුධිරගත ඔක්සිජන් ප්‍රමාණය අඩු වෙලා තමයි ගොඩක් අය මැරෙන්නේ නියුමෝනියා තත්ත්වයෙන්. එහෙමයි. ඉතින් ඒ නිසා ඔහුගේ ප්‍රතිශක්තිකරණ පද්ධතිය මගින් එය මැඩ පවත්වන තුරු ඔහුට ජීවත් වෙන්න පුළුවන් විදිහේ ශ්වසන ආධාරකයක් දෙන්න පුළුවන් වුණොත් බොහෝ දිනක ජීවිත බේරන්න පුළුවන්කම තියෙනවා. ඉතින් නමුත් අවාසනාවකට ඉන්දියාවේ බොහෝ දිනෙකට ඒ ප්‍රතිකාරය ලැබෙන්නේ නැහැ. මොකද බොහෝ දිනෙක අසාධ්‍ය වෙලා එකවර රෝහල් ගත වෙනවා. ඔවුන්ට ඒ ලබා දෙන්න තරම් සුදුසු ඔක්සිජන් සැපයුමක් ඒ රටේ නැහැ. ඉතින් ඕක අපිටත් වෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා විශේෂයෙන්ම මම හිතන්නේ මේ වෙලාවේ මේ සැලසුම් කරන අංශවල ප්‍රධාන අවධානම යොමු විය යුතු කාරණේ තමයි ඔක්සිජන් සැපයුම. එහෙමයි. මොකද ඔක්සිජන් සැපයුම නැති වුණොත් එහෙම බොහෝ දෙනෙක් හුස්ම ඉල්ල මැරේ.
ඒ සමහර විට ඔබේ අම්මා වෙන්න පුළුවන්, ඔබේ සහෝදරයා වෙන්න පුළුවන්, සහෝදරිය වෙන්න පුළුවන්, ඔබේ දරුවා වෙන්න පුළුවන්. මේ තත්වයට රටපත් නොවීමට නම් නිසි පරිදි ඔක්සිජන් සැපයීමක් පවත්වා ගත යුතුයි. මට අහන්න ලැබුණා බලධාරීන් කියපු ප්‍රකාශයක්. ඒ තමයි දැනට ප්‍රමාණවත් පරිදි ඔක්සිජන් සැපයීමක් තියෙනවා කියලා. නමුත් අපි මං හිතන්නේ අනාගතයට සැලසුම් කරන්න ඕනේ. දැන් ඔක්සිජන් නිෂ්පාදනය කරන්න පුළුවන් විදිහේ අපිට මේ තැන් තියෙන්න පුළුවන්. නමුත් ඊළඟ ප්‍රශ්නේ තමයි ඒ ඔක්සිජන් ප්‍රවාහනය කරන එක. එහෙමයි. මොකද සාමාන්‍ය තත්ත්වයටදී ඔක්සිජන් ප්‍රවාහනය කරන්න බෑ. ඒකට විශේෂිත ක්‍රමවේදයක් තියෙනවා, විශේෂ සිලින්ඩර තියෙනවා. ඒ සිලින්ඩර වල අධික පීඩනයක් යටතේ අධික ගොඩාක් අඩු උෂ්ණත්වයක් යටතේ තමයි ඒවා ද්‍රව බවට පත් කරලා අධික පීඩනයක් යටතේ තැම්පත් කරන්නේ. එතකොට ඒ විදිහට ඒ වගේ සිලින්ඩර දැන් ඉන්දියාවේ තියෙන තිබ්බ ලොකු ප්‍රශ්නයක් තමයි සමහර තැන්වල ඔක්සිජන් නිෂ්පාදනය වෙනවා නමුත් සිලින්ඩර නැහැ. එහෙමයි. දැන් ඒක ඒ වෙලාවට අපි සෝදානම් වෙන්න ඕනේ තත්වයක් නෙවෙයි. අපි අසල්වැසි රට දිහා බලාගෙන මේ වෙලාවේ අපි පාඩම් ඉගෙනගෙන ඒ අනුව සකස් විය යුතුයි. මං හිතන්නේ බලධාරීන් මේ සඳහා සැලසුම් සකස් කරනවා ඇති. නමුත් අපේ යුතුයකමනේ අපි දෙයක් දැක්කොත් කියන එක. ඒ නිසා තමයි මම හිතුවේ මේ තත්වය ගැන මදක් ඔබට කියන්න. ඉතින් දැන් බොහෝ දෙනෙක් ඉන්දියාවේ ඔක්සිජන් නැතුව මේ වෙද්දි මරණයටපත් වෙනවා. ඉතින් හරිම කනගාටුදායක තත්වයක්. නමුත් ආන්ධ්‍ර ප්‍රදේශ රජයට සැලසුම් කිරීම නිසා ඒ තත්වයෙන් බේර ගන්න පුළුවන් වුණා. නමුත් ඊට කලින් අපි කල්පනා කළා ඔබට දැන් ඔබ දන්නවා බිහාර් ප්‍රාන්තය, ඊට පස්සේ තව ප්‍රාන්ත ගණනාවක සමාවෙන්න කේරළ ප්‍රාන්තයට තමයි ඇත්තට මේ ජය ගන්න පුළුවන් වුණේ. නමුත් තවත් ප්‍රාන්ත ගණනාවක් මේ තත්වයේදී Tamanගේ පුරවැසියන් අසරණ වෙන මට්ටමට පත් වෙද්දි බලධාරීන්ට බලාගෙන ඉන්න ඕන. කර කියා ගන්න දෙයක් නැතුව මේ ඔක්සිජන් සැපයීම නිසා. ඉතින් මේ බඳු අවස්ථාවලදී බෝසත් ගුණ ඇති මිනිස්සු ඉදිරිපත් වෙලා තිබුණා ඒ හුස්ම පොදක් නැතුව දුක් විඳින අයට සරණක් වෙන්න. ඉතින් අපි ඒ ගැන ඔබට කරුණු කියන්න කල්පනා කළා. විශේෂයෙන්ම මොකද මේ தત્ත්වය තේරුම් ගන්න ඕන නිසාත් ඒ වගේම මේ தત્ත්වය ජය ගන්න අහිංසක මිනිස්සු පුළුවන් විදිහට තමන් කටයුතු කරපු ආකාරය ගැනත් ඔබට කියන්න ඕනේ කියලා අපි හිතපු නිසා විශේෂයෙන්ම ඔක්සිජන් මෑන් නමින් එක්තරා තරුණයෙක් ප්‍රසිද්ධ වෙනවා. ඔහුගේ වයස අවුරුදු 32යි. ඔහු ඇමරිකාවේ මුම්බායි නුවර. ඒ වගේම ඔහුට වෙන්නේ යම්කිසි හේතුවක් නිසා ඔහුගේ සමීපතමෙක් මේකෙන් මරණයටපත් වුණාට පස්සේ හුස්ම ගන්න බැරුව ඔහු කල්පනා කරනවා මේක අනිත් අයට මම වෙන්න දෙන්න බෑ කියලා. ඉතින් ඔහු මොකද කරන්නේ? තමන්ගේ ෆෝඩ් වර්ගයේ රථය, තමන්ගේ මේ කාර් එක විකුණනවා ඉන්දියන් රුපියල් 22කට. විකුණලා ඔහු එයින් ඔක්සිජන් සිලින්ඩර යම් ප්‍රමාණයක් අරගෙන ඔක්සිජන් බැංකුවක් ආරම්භ කරනවා නොමිලේ ඔක්සිජන් ලබා දෙන්න. ඒ වගේම මේ අවුරුදු 52ක ගෞරව රායිත් ඒ වගේම කටයුත්තක් කළා. ඉතින් මේ වෙලාවේ මේ බෝසත් ගුණ ඇති මිනිස්සු. අනිත් එක්කෙනාගේ නම තමයි ෂනවාස් ෂේක්. ඉතින් ಜಾති ආගම් ભેදයකින් තොරව ඕන් මේ වෙලාවේ කරපු දේ අපි අගය කරන්න ඕනේ. ඕන්ගෙන් අපිට ගන්න ආදර්ශ තියෙනවා. ඉතින් ඒ නිසා අපි මේ කතාව දැන් මොහොතක් නරඹමු. ඉන්දියාවේ මේ වන විට පවතින තත්ත්වය. එය ඇත්තෙන්ම ඛේදවාචකයක්. දහස් සංඛ්‍යාත මිනිස්සු තැන් තැන්වල ගිනිගෙන දැවෙද්දී තවත් මිනිස්සු හුස්ම පොදක් ඉල්ලා හඬා වැටෙනවා. ඇත්තෙන්ම කොවිඩ් අභියෝගය හමුවේ ඉන්දියාව අසරණ වෙලා. මේ කියන්න යන්නේ ඒ අසරණ මොහොතේ සරණක් වූ මිනිසුන් දෙදෙනෙක් ගැන. ඔවුන් සරණක් වුණේ අනෙක් මිනිසුන්ගේ හුස්ම පොදක් වෙනුවෙන්. එයින් එක් අයෙක්. ඔහු ගෞරව රායි. වයස අවුරුදු 52යි. පසුගිය ජූලි මාසයේදී කොවිඩ් රෝගියෙකු ලෙස ගෞරව හඳුනාගත් අතර පාට්නා වෛද්‍ය විද්‍යාල රෝහලේ කොවිඩ් වාට්ටුවේ ප්‍රතිකාර ලැබුවා. කොහොමුණත් ඔහුට එම රෝහලේදී ඇඳක් හෝ සොයා ගැනීමට නොහැකි වුණා. එය ඉන්දියාවේ කොවිඩ් පළමු රැල්ලේ උච්චතම අවස්ථාව වූ අතර ගෞරව වාට්ටුවේ පඩිපෙළ අසල සිටමින් ඔක්සිජන් මට්ටම පහත වැටීම නිසා හුස්ම හෙළුවා.
ඔහු වෙනුවෙන් රෝහලේ ඔක්සිජන් සිලින්ඩර නොමැතිව අතර ඔහුගේ බිරිඳටත් ඔක්සිජන් සිලින්ඩර පෞද්ගලිකව සකස් කිරීමට පැය 5ක් ගත වුණා. ගෞරව් රායිගේ හැරවුම් ලක්ෂ්‍ය එයයි. සුවය ලබා අපසු නිවසට පැමිණි පසු ඔහු ඔක්සිජන් සෑදීමට තීරණය කළා. එතැන් සිට ඔහු දිනක්වත් විවේක ගත්තේ නැහැ. මෙම යුවල තමන්ගේ මුදලින්ම පාට්නාහි පිහිටි නිවසේ 15ම මාලයේ කුඩා ඔක්සිජන් බැංකුවක් ආරම්භ කළා. සිලින්ඩර 10ක බැංකුවක සිට ඔහුගේ ඔක්සිජන් බැංකුවේ දැන් සිලින්ඩර 200කට වඩා තිබෙනවා. පසුව නිරන්තරයෙන් ඔහුට ඇමතුම් ලැබෙන්නට උනා ඔක්සිජන් අවශ්‍ය පුද්ගලයන්ගෙන්. ඔක්සිජන් සිලින්ඩරය ඔහුගේ කුඩා මෝටර් රථයේ පටවා රෝගියා සිටින ස්ථානයට ළඟාවීමත් රෝගියා ඔක්සිජන් මත තබා රෝගියා සුවය ලැබූ විට නැවතෙම ස්ථානයට ගොස් සිලින්ඩරය නැවත ලබා ගැනීමත් ඔහු සිදු කරනවා. එය නැවත ලබාගන්නේ අවශ්‍යතා ඇති වෙනත් කෙනෙකුට ඇවීමට. මේ සියල්ල සිදුවන්නේ කිසිදු මුදලක්වත් අය කර නොගෙන. මේ ඉන්නේ අනෙක් පුද්ගලයා ෂැනවාස් ෂෙයික්. ඔහුත් ඔක්සිජන් සිලින්ඩර නොමැති මිනිසුන්ට සරණක් වන්නට ඉදිරිපත් වූ කෙනෙක්. ජීවත් වෙන්නේ ඉන්දියාවේ මුම්බායිවල. කොවිඩ් හේතුවෙන් ඔහුගේ ව්‍යාපාරයත් අඩපණ වුණා. ඔහුගේ මිතුරාගේ බිරිඳ ඔක්සිජන් නොමැතිව මිය ගියා. මේ නිසාම ඔහුත් අන් අයට සරණක් වන්නට ඉදිරිපත් වනවා. ඒත් ඔහුට මුදල් තිබුණේ නැහැ. ඔහු සතුව තිබුණේ ඔහුගේ පෞද්ගලික වාහනය විතරයි. ඔහුගේ වාහනය ඔහු ලක්ෂ 22කට විකුණා දමනවා. පසුගිය වසර පුරාත් ඔහු මේ කාර්ය සිදු කරද්දී මෙවන විට ඉන්දියාවේ පවතින තත්ත්වය හමුවේ ඔහුගේ කාර්ය තවත් කාර්යබහුල වුණා. ඒත් ඔහු උත්සාහයත් හරින්නේ නැහැ. මිනිසුන්ට හුස්ම දෙනවා. ඔහුගෙන් ඔහුගේ විකුණා දැමූ රථය ගැන ඇසූ විට මෙවන් පිළිතුරක් ලැබුණා. කොවිඩ් ව්‍යසනය ගිය දවසක හැමදේම යථා තත්ත්වයට පත්වේවි. එතකොට තවත් වාහනයක් මම ළඟට ඒවි. මේ හුස්ම වෙනුවෙන් කැපවුණු මිනිස්සු දෙන්නෙක්. තමන්ගේ හුස්ම වෙනුවෙන් නෙවෙයි අනෙක් අයගේ හුස්ම වෙනුවෙන්. හුස්ම ගෙනියන්නට මග බලන කොවිඩ් ව්‍යසනය හමුවේ තමන් සතු දෙයක් නැති කරගෙන අනුන්ට හුස්ම දෙන මිනිස්සුත් මේ ලෝකෙ ඉන්න නිසාම කොවිඩ් කවදා හරි මේ ලෝකෙන් යන්න ඕනේ. පින්නතුනේ ඔක්සිජන් නැති තත්ත්වයක ඉන්දියාව මුහුණ දෙන ව්‍යසනය තමයි ඔබ මේ දුටුවේ. ඉතින් මේ ව්‍යසනයට ධෛර්යයෙන් මුහුණ දෙන්න හදන මිනිස්සුත් ඒ අතර ඉන්නවා. ඒ වගේම ඔබ විශ්වාස කරනවාද මේ වගේ තත්ත්වයකදී තමන්ගේ ජීවිතේ පරිත්‍යාග කරලා තවත් ජීවිත බේරෙන මිනිස්සුත් ඉන්දියාවේ ඉන්නවා කියලා. බෝසතුන් පහළ වෙන රට දඹදිව තලය. හරිම සංවේදී තවත් සිද්ධියක් අපිට ඉන්දියාවෙන් අහන්න ලැබුණා. ඒ තමයි අවුරුදු 85ක තාත්තා කෙනෙක්ගේ කතාවක්. මේ අවුරුදු 85ක තාත්තටත් කොවිඩ් නියුමෝනියා තත්ත්වය වැළඳිලා ඔහුට ඒ ප්‍රතිකාර ලබා ගන්න සිද්ධ වෙනවා. ඒතර ඔහු ප්‍රතිකාර ලබා ගනිද්දී ඔහුට ඒ ඔක්සිජන් සැපයුම ඔහු ලබා ගන්නවා. ලබාගෙන දැන් ඔහුගේ ශරීරයෙන් ඒ ප්‍රතිශක්තිය හැදිලා කොවිඩ් වෛරසය පරද්දන්න සමහරට තව දවස් 2-3 කාලයක් ගත වෙනවා ඔහුට. ඒතර ඒ තාක් දැන් සාමාන්‍යයෙන් රෝහලක ඒ වගේ රෝගියෙක්ව සැපයුමකට සම්බන්ධ කරාට පස්සේ කිසිම හේතුවක් නිසා ඔහුව ගලවන්නේ නැහැ. සාධාරණ හේතුවක් නැත්තා. එහෙමයි ස්වාමී. නමුත් ඒ අතර ඔහුට දැනගන්න ලැබෙනවා ඒ රෝහලටම වයස අවුරුදු 40ක පමණ කෙනෙක් ඒ වගේම තත්වයකින් අධික කොවිඩ් නියුමෝනියා තත්වයකින් ඇතුළත් කළා කියලා. ඉතින් මෙහිදී මේ සීයා මේ අවුරුදු 85ක මහත්මයා එහෙමයි. ඔහු කරන්නේ මොකක්ද? ඔහු කියනවා මම මගේ ජීවිතේ දැන් ජීවත් වුණා. මගේ වයස අවුරුදු 85යි. ඉතින් මට දැන් ජීවත් වුණා මගේ ජීවිතේ මම ගත කළා. නමුත් ඔහු තාම අවුරුදු 40යි. ඒ නිසා ඔහුට ජීවිතේ දෙන්න කියලා ස්වකැමැත්තෙන් ඒ Tamanගේ යන්ත්‍රය පරිත්‍යාග කරනවා අර තරුණයාට. එතකොට බලන්න ඒ විදිහට පරිත්‍යාග කරලා ටික වෙලාවකින් යම් කාලයක් ගත වුණාට පස්සේ පැය ගණනාවකින් ඒ වයසක 100 මරණයටපත් වෙනවා. නමුත්
අර අවුරුදු 40 පුද්ගලයාගේ ජීවිතේ බේරලා ඔහු මරණයටපත් උනේ. බලන්න පින්නතුනේ අර දැන් මේ වගේ අර්බුදයක් හමුවේ පවා ඊ타ත්ම යහපත් ගුණධර්ම වඩන්න උත්සාහ කරන මිනිස්සු මේ ලෝකේ ඉන්නවා. ඔහුට උපහාරයක් පිණිස අපි දැන් ඒ කතාවත් නරඹමු. 85 හැවිරිදි නාරායන් බහුරෝ දබාකර් මහතා ඉන්දිරා ගාන්ධි රෝහලට ඇතුළත් කරන්නේ කොවිඩ් නිසා ඇතිවුණු දැඩි අසනීප තත්වයෙන්. ඒත් ඔහු තම ඔක්සිජන් සිලින්ඩරේ සහ ඇඳ 40 හැවිරිදි තවත් ආසාදිතයෙකුට පරිත්‍යාග කරන්නේ තම ජීවිතයේද පූජා කරමින් තවකෙකුගේ ජීවිතය සුරක්ෂා කිරීමේ උතුම් පරිත්‍යාගයක් සිදු කරමින්. එසේ සිදු කළ ඔහු දින 3කට පසුව මෙලොව හැර යනවා. තාත්තා හොස්පිටල් එකට ඇතුළත් කරනකොටත් තාත්තට ගොඩක් අමාරුයි. තාත්තට ඔක්සිජන් දෙන්න හොයාගත්තේ අමාරුයි. මොකද ඒ වෙනකොටත් මුළු රෝහලේම තිබුණේ එක ඇඳයි. තාත්තට ප්‍රතිකාර දෙනකොට කෙනෙක් වාට්ටුවට ඇවිත් කෑ ගැහුවා ඇඳක් ඉල්ලලා. එයාට වයස අවුරුදු 40ක් විතර ඇති. තාත්තට එයා කෑ ගහනවා බලන් ඉන්න බැරි වුණා. තාත්තා කිව්වා මම අවුරුදු 85ක් ජීවත් වුණා. මට වඩා ඒ ඇඳ අවශ්‍ය මිනිස්සයට කියලා. එහෙම කියලා තාත්තා හිටපු ඇඳ එයාට දුන්නා. ඊට පස්සේ තාත්තා ගෙදර ආවා. ගෙදර ඇවිත් තාත්තා ජීවත් වුණේ දවස් 3යි. තුන්වෙනි දවසේ තාත්තා අපිව දාලා ගියා. කොවිඩ් වසංගතය නිසා අසනීප වන නාරායන් මහතාව රෝහලකට ඇතුළත් කරගන්න ඔහුගේ දියණියට විශාල පරිශ්‍රමයක් දරන්න සිදු වුණා. ඉන්දියාවේ කොවිඩ් වසංගතය ඉතා දරුණු අන්දමින් පැතිර යමින් තිබෙන නිසා කොවිඩ් රෝගීන්ගෙන් රෝහල් පිරී ඉතිරී යමින් තිබුණ නිසා නාරායන් මහතාගේ දියණියගේ පැය 4ක බැගෑපත් ඉල්ලීම් වලින් පසුව නාරායන් මහතාව ඉන්දිරා ගාන්ධි රෝහලට ඇතුළත් කරගත්තා. ඒ රෝහලේ ඉතිරි එකම ඇඳ ඔහුට වෙන් කරමින් නාරායන් මහතාව ගිලන් රථයකින් රෝහලට ගෙනාවත් ඔහු වාට්ටුවට ඇවිදන් ගියේ ඔහුගේම ශක්තියෙන්. නමුත් ඔහු ප්‍රතිකාර ලබන අවස්ථාවේ වාට්ටුවට පැමිණි කාන්තාවක් මහා හඬින් හඩා වැළපුණේ 40 හැවිරිදි තම ස්වාමියාට ඇඳක් සහ ඔක්සිජන් ලබා දෙන ලෙස ඉල්ලමින්. ජීවිතයේ අයිදින ඔවුන්ගේ ඉල්ලීමට රෝහලින් ප්‍රතිචාර නොලැබුණත් නාරායන් මහතාගේ සිත ඊට කන්දුණා. නාරායන් මහතා තම දියණියට හා වෛද්‍යවරුන්ට පැවසුවේ තම ඇඳත් ඔක්සිජන් ටැංකියත් 40 හැවිරිදි රෝගියාට ලබා දෙන ලෙසයි. නමුත් වෛද්‍යවරුන් ඔහුට පැවසුවේ එසේ ලබා දුනහොත් ඔහුගේ ජීවිතෙන් පවා වන්දි ගෙවීමට සිදුවන බවයි. නමුත් ඔහු තම දියණියට හා වෛද්‍යවරුන්ට පැවසුවේ අවුරුදු 85ක් ජීවත් වූ තමන්ට වඩා මේ ඔක්සිජන් සිලින්ඩරය සහ ඇඳ අවශ්‍ය වන්නේ 40 හැවිරිදි රෝගියාට බවයි. එසේ පැවසූ ඔහු තම ඔක්සිජන් සිලින්ඩරය සහ ඇඳ අනෙක් රෝගියාට ලිඛිතවම පවරා නිවස බලා පිටත් වුණා. මේ උතුම් පරිත්‍යාගය සිදු කළ ඔහු දින 3කට පසුව මෙලොව හැර ගියා. තම අවශ්‍යතාව සහ ඕනෑකම් ගැන සිතා කටයුතු කරන සමාජයක පරාර්ථකාමී වූ ඔබට නිවන් සුව ලැබේවා. පින්නතුනේ අපිත් ප්‍රාර්ථනා කරමු ඒ වයස අවුරුදු 85ක ඒ Tamanගේ ජීවිතය තවත් කෙනෙකුගේ ජීවිතය වෙනුවෙන් හුස්ම ටිකක් ගැනීම වෙනුවෙන් ඔක්සිජන් සැපයුමත් සමගින්ම ලබා දීලා ඒ Tamanගේ ජීවිතයෙන් සමුගත්ත ඒ මහත්මයාට එතුමාගේ පරලොව ජීවිතේ වාසනාවන්ත වෙලා සැපවත් වෙලා එතුමාට සසර දුකෙන් නිදහස් වෙන උතුම් ධර්මයක් ලැබිලා උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගන්න වාසනාව ලැබේවා කියලා. ඉතින් දැන් අපි කතා කරමින් හිටියේ මේ ඔක්සිජන් සැපයීම ගැනනේ. මේක විශේෂයෙන්ම අවධානය යොමු කරන්න ඕනේ තත්වයක්. මොකද මේක අපි සැහැල්ලුවට අරගෙන බෑ. දැන් ඉන්දියාවේ මේ වෙද්දී ඔක්සිජන් නැති නිසා තමයි බොහෝ දෙනෙක් මරණයටපත් වෙන්නේ. නමුත් මේ කේරළ ප්‍රාන්තය ජයගත්තා මේ අභියෝගය. කේරළය ඉතාමත්ම හොඳින් සැලසුම් කරමින් අතිරික්ත ඔක්සිජන් ප්‍රමාණයක් නිෂ්පාදනය කළා. එහෙමයි ස්වාමී. එතකොට දැන් ඔවුන් වෙනත් ප්‍රාන්තවලට පවා තමන්ගේ ඔක්සිජන් සැපයුම් ලබා දුන්නා. එතකොට අපිත් අපේ රටෙත් සියලු බලධාරීන් මේ ගැන අවධානය යොමු කළ යුතුයි. නිසි සැලසුම් සකසාගෙන අපි මේක දැම්ම සූදානම් වුණොත් තමයි අපිට මේ තත්වයට මුහුණ දෙන්න පුළුවන් වෙන්නේ. මොකද අවසානයේදී ඉන්දියාවේ අර මෙඩිකල් ඔක්සිජන් නැති වුණාට පස්සේ එහෙමයි ස්වාමී. අපි දන්නවනේ දැන් සාමාන්‍යයෙන් ඔය අර මේ වෙල්ඩින් ප්ලාන්ට් වලට පාවිච්චි කරන ඔක්සිජන් තියෙනවනේ. ඒවා පවා මිනිස්සු පාවිච්චි කරන්න පටන් ගත්තා කියලයි දැනගන්න තියෙන්නේ. ඒ සිලින්ඩර පවා. ඒ සිලින්ඩර පවා ඔක්සිජන් පුරවගෙන ඇවිල්ලා බෙදා හරින්න පාවිච්චි කළා කියලා
සඳහන් වෙනවා. ඉතින් ඒ නිසා මේ ගැන විශේෂයෙන්ම අවධානය යොමු කළ යුතුයි සියලු බලධාරීන්. මොකද එක්වර මේ COVID-19 ව්‍යාප්තිය තවත් පාලනය කරගත නොහැකි මට්ටමකට වැඩි වුණොත් අනිවාර්යෙන්ම තීරණාත්මක සාධකය වෙන්නේ ඔක්සිජන්. එහෙමයි. ඒ ගැන දැඩි අවධානයක් යොමු කළ යුතු බව අපි විශේෂයෙන්ම අවධාරණය කරන්න කැමතියි. ඒත් එක්කම සියලු දෙනාගේ දැන ගැනීම පිණිස කේරළ ප්‍රාන්තය ඒ ජයගත් ආකාරයත් ඔබට පෙන්වන්නට අපි කල්පනා කළා. හුස්ම නොමැති වූ තැන හුස්ම අදිමින් ජීවිතය අදින මිනිසුන් මේ කාලයේ ලොව පුරාම දක්නට ලැබෙන්නේ කොවිඩ් වසංගතය නිසා. ඇතැම් විට ඔක්සිජන් ජීවත් වන්නට අවශ්‍යදැයි සිය තර්කයේ ජයග්‍රහණය වෙනුවෙන් හඬ නගන මිනිසුන් සිටින සමාජයක ඉන්දියාවේ මිනිසුන් ඔක්සිජන් බලාපොරොත්තුවෙන් ජීවිතය ඉල්ලයි. වසංගතයක අඳෝනා ලොව පුරා මවමින් ඉන්දියාව මේ වන විට පත්ව ඇති අර්බුදයට විසඳුම් සොයමින් සිටී. දැන් ඉන්දියාවට ඇතිවී ඇති ප්‍රබල ගැටලුව නම් ඔක්සිජන් හිඟවීමයි. ජීවිතය ජීවත් කරන්නට ඔක්සිජන් අවැසි බව අමුතුවෙන් සඳහන් නොකළ යුතු අතර ඒ ජීවිත අපේක්ෂාව වෙනුවෙන් ඉන්දියානුවන් ඔක්සිජන් ඉල්ලයි. එක ඉල්ලුමට ඉන්දියාවේම කේරළ ප්‍රාන්තයෙන් සැපයුමක් ලැබෙයි. මහාරාෂ්ට්‍ර, ගුජරාට්, උත්තර ප්‍රදේශ්, හර්යානා වැනි ප්‍රාන්ත දැඩි ඔක්සිජන් හිඟයකට මුහුණ දී සිටින අතර දහස් ගණනක් අවසන් සුසුම් හෙලයි. ඒ අතර කේරළය ඉන්දියාවේ එකම ඔක්සිජන් අතිරික්තයක් සහිත ප්‍රාන්තය බවට පත්ව තිබෙනවා. මෙයට එක් හේතුවක් විය හැක්කේ එක් රෝගයාගේ ඔක්සිජන් අවශ්‍යතාවය තක්සේරු කිරීමට සහ ප්‍රශස්ත සැපයුමක් සහතික කිරීමට එම ප්‍රාන්තයට හැකිවීමයි. එම ප්‍රාන්තය දිනකට ඔක්සිජන් මෙට්‍රික් ටොන් 199ක් නිෂ්පාදනය කරනවා. නමුත් එම ප්‍රාන්ත බලධාරීන් පවසන්නේ දැනට සියලුම පිරවුම්හල් 100%ක් ධාරිතාවෙන් ක්‍රියාත්මක නොවන බවයි. ඉල්ලුම තිබේ නම් 100%ක් ධාරිතාවෙන් එය ලබා දිය හැකි බවත් ඔවුන් පවසනවා. කොහොමද කේරළයේ විතරක් ඔක්සිජන් හිඟතාවයක් නැත්තේ? ඔවුන් ඔක්සිජන් සිලින්ඩර පිරවීම සඳහා කේරළයේ ASU බලාගාර 11ක් ක්‍රියාත්මක කර තිබෙනවා. ඒවා 100%ක් ක්‍රියාත්මක වෙනවා. එක් ASU බලාගාරයක් පලක්කඩ් දිස්ත්‍රික්කයෙන් ආරම්භ කෙරෙන අතර දිනකට මෙට්‍රික් ටොන් 4ක නිෂ්පාදන ධාරිතාවක් සහිතව මාසයක් ඇතුළත ක්‍රියාත්මක වෙනවා. පසුගිය මාස 6ක කාලය තුළ ඔක්සිජන් ටොන් 900ක් ලබා දීමට ඔවුන් සමත් වෙනවා. ඔක්තෝබර් මාසයේ සිට මාසකට ඔක්සිජන් ටොන් 150ක් නිෂ්පාදනය කරනවා. ඉල්ලුමේ ඉහළ යාමක් ඇතනම් ඔක්සිජන් මාසකට ටොන් 210ක් නිපදවීමේ හැකියාව ඔවුන්ට තිබෙනවා. මේ ඔක්සිජන් සැපයුමට සිලින්ඩර් ලබා දෙන්නට, ඔක්සිජන් ලබා දෙන්නට එම ප්‍රාන්තයේ පිරිසක්ම තමයි කටයුතු කරන්නේ. කල්තියා මොවුන් ඔක්සිජන් අවශ්‍යතාවයක් ඇතිවේ යයි නොසිතූ අතර මේ වන විට ඒ අවශ්‍යතාවය පැන නගිද්දී ඔවුන්ගේ ක්‍රියාව බොහෝ සෙයින් උපකාරයක් වී තිබෙයි. ආයතනික සමාජ වගකීම් වැඩසටහන්වල කොටසක් ලෙස කේරළයේ රෝහල් 5ක මධ්‍යගත ඔක්සිජන් බෙදා හැරීමේ පහසුකම් ඇති කිරීමට කටයුතු කර තිබෙනවා. PESO යනු ඉන්දියානු රජය යටතේ ඇති දෙපාර්තමේන්තුවක්. එය රටේ ජීවිතාරක්ෂක වෛද්‍ය ඔක්සිජන් ප්‍රමාණවත් ලෙස සැපීම සහ ගබඩා කිරීම අධීක්ෂණය කිරීම සහ සහතික කිරීම සඳහා වගකිව යුතුයි. ප්‍රවාහන ධාරිතාව, තොගටැංකි ලබා ගැනීමේ හැකියාව, දුර මාර්ග තත්ත්වයන් සහ ආරක්ෂාවද එමගින් ඇගීමට ලක් කෙරෙනවා. ඒ වගේම ඔවුන් විසින් සෑම ප්‍රාන්තයකම ඔක්සිජන් අධීක්ෂණය සඳහා නෝඩල් නිලධාරීන් පත් කර තිබෙනවා. ඔක්සිජන් නිෂ්පාදනය 2020 අප්‍රේල් මාසයේදී විනාඩියකට ලීටර 50 සිට 2021 අප්‍රේල් මාසයේදී ලීටර 1250ක් දක්වා ඉහළ ගොස් තිබෙනවා. කල්තියා සිදු කරන ක්‍රියාත්මකවීම අවශ්‍ය වන දිනයක් ආ විට එය අවශ්‍යතාවයේ අඩුව පුරවනු ඇති. එනිසා කල්තියා සූදානම් වීම අපටද වැදගත් බව මෙය යළිත් ආවර්ජනය කරනවා. ඉන්දියාවේ හුස්ම යදින මිනිසුන්ට බාධා නොවන්නට කේරළයේ මේ ක්‍රියාදාමය තවමත් සක්‍රියව ක්‍රියාත්මකයි. පින්නතුනේ නිසි පරිදි සැලසුම් කළොත් කේරළයට පමණක් නොවේ අපටත් ඒ ජයගත හැකි. ශ්‍රී ලංකාවේ පවා ඉදිරියේදී හදිසි තත්ත්වයක් නිර්මාණය වුණොත්
නමුත් ඒට දැන්මම සැලසුම් කළොත් ඒ තත්වයෙන් පාලනය කළ හැකි මට්ටමකට ජය ගන්න අපට හැකියාව තියෙනවා. ස්වාමිනේ ඔබ වහන්සේ පෙන්වා දුන්න ආකාරයෙන් ඉන්දියාව හරියටම කියව ගන්න අපට පුළුවන් වුණොත් ඒගොල්ලන්ගේ අඩුපාඩු දුර්වලතා සහ මේ සක්්‍යතාව. ඔව් පැහැදිලිව මේක අපිට ඉන්දියාවේ අර ප්‍රාන්ත වශයෙන් අධ්‍යයනය කරපුවාම හොඳට තේරුම් ගන්න පුළුවන්. දැන් කේරළ ප්‍රාන්තයේ නිසි සැලසුම් සහිතව මුහුණ දෙනවා. නමුත් අනිත් ප්‍රාන්තේ එහෙම මුහුණ දෙන්නේ නැහැ. සහ ඒ විදිහට මුහුණ නොදීම නිසා ඔවුන් ලබන අනිටු ප්‍රතිඵල ඒ සියල්ලම විශ්ලේෂණාත්මකව බලලා මේ වෙලාවේ කටයුතු කළොත් අපේ බලධාරීන්ටත් මේ தත්ත්වය ජය ගන්න පුළුවන් වේවි. විශේෂයෙන්ම අද යම් වැඩි වෙලාවක් අරගෙන ධම්සභා මණ්ඩපයේ මේ ගැන අපි කතා කරන්න හිතුවේ පින්වත් සිසිර මහත්මයා මේ හරි මේ සංවේගදායී ලියුමක් දකින්න ලැබුණා ශ්‍රී ලංකා විශේෂඥ වෛද්‍යවරුන්ගේ සංගමය මගින් නිකුත් කරපු ලිපියක්. එහෙමයි. ඒ ලිපියේ ඔවුන් රජයට මේ අනතුරු අඟවා තිබුණා ඔක්සිජන් සැපයුම් පිළිබඳව සහ විශේෂයෙන්ම ඔක්සිජන් සැපයුම් ලබා දීම පිණිස වන සිලින්ඩර් ආදිය සහ නිසි පරිදි එය කළමනාකරණය කිරීම පිළිබඳ සැලසුම් නිසි පරිදි සකස් කරේ නැතිනම් අනාගතයේදී ඇතිවිය හැකි අර්බුද පිළිබඳව. ඉතින් ඒ නිසා මා හිතන්නේ මේ ගැන විශේෂයෙන්ම අවධානය යොමු කිරීම අතිශයින්ම වැදගත් වෙනවා. ඉතින් මෙතනදී දැන් කේරළයේ දැන් සාමාන්‍යයෙන් අපි ඔක්සිජන් මෙඩිකල් ඔක්සිජන් විතරක් නෙවෙයිනේ. දැන් සාමාන්‍ය නොයෙක් කර්මාන්ත සඳහාත් ඔක්සිජන් අවශ්‍ය වෙනවා. දැන් ඔය වෙල්ඩින් ප්ලාන්ට් වලට සහ තව නොයෙක් දේවල් වලට අවශ්‍ය ඔක්සිජන් තියෙනවා. එතකොට මේ ඔක්සිජන් නිෂ්පාදනය කරන ආයතන ගණනාවක් කේරළය ඒ සියලු දේවල් වලින් අයින් කරලා මෙඩිකල් ඔක්සිජන් නිෂ්පාදනය කිරීම උදෙසා භාවිතා කරලා තියෙනවා. ඉතින් ඕන් නිසි පරිදි සැලසුම් කරපු නිසා ඕන්ට හැකි වුණා. ඒ වගේම දැනටත් අපිටත් ඒ වගේ මෙහි ශක්්‍යතාවය තේරුම් අරගෙන අපේ රටේ ඒ පිළිබඳව දැන් සාමාන්‍ය තියෙන රාමුවෙන් ඔබට ගිහිල්ලා හදිසි තත්ත්වයක් ආවොත් කටයුතු කරන ආකාරය මොකක්ද කියන එක දැන්මම සැලසුම් කළොත් මා හිතන්නේ එය කිසිදු අපහසුවකින් තොරව ජය ගන්නට ලැබේවි. විශේෂයෙන්ම අපි ඔබෙන් ඉල්ලා සිටිනවා මේ වැඩසටහන අන්තර්ජාලයට මුසු කළාට පස්සේ එය අපි අර බලධාරීන්ට ඒ නිසි සෞඛ්‍ය බලධාරීන්ට මෙය මං හිතන්නේ අපි යම්කිසි විදිහකට කරන ඉල්ලීමක් ඇත්තටම ආයාචනයක් ඒ වගේම එක්තරා විදිහක අනතුරු ඇඟවීමක්. ඉතින් ඒ නිසා මෙය ඔවුන්ට නැරඹීමට හැකි ආකාරයට හැකිතාක් ඔබ ෂෙයා කරන්න. මොකද මේ කාලේ විතරයි අපිට තියෙන්නේ. මේ ඉදිරි සති 2-3 ඇතුළත අපි හරි විදිහට මේක කළමනාකරණය කරගත්තේ නැත්නම් සැලසුම් කරගත්තේ නැත්නම් ඇතැම් විට අපිට ඉදිරි කාලේ අඳුරු වෙන්න පුළුවන්. මොකද අපි තහවුරු නොකරගත්ත තොරතුරු අපිට අහන්න ලැබුණා. මේ වන විට ශ්‍රී ලංකාවෙත් ඇඳවල් දැඩි සත්කාරයක ඇඳවල් පවා පිරී අවසන් කියලා. ඉතින් එහෙම තත්ත්වයක් නම් නිර්මාණය වෙලා තියෙන්නේ. එහෙම වුණොත් ඉදිරි කාලයේ බොහෝම අඳුරු කාලයක් වේවි. ඉතින් ඒ නිසා අපි ඔබ සියලු දෙනාගේ නායාචනා කරනවා අපි සියලු දෙනාම එකතු වෙලා මේ ඉල්ලීම කරමු මේක සූදානම් වෙන්න කියලා. මොකද ඉන්දියාවේ දහස් ගාණක් මැරෙනවා ඔක්සිජන් නැතුව. එහෙමයි. ඉතින් ඒ తত্ত্বය අපේ මව්බිමට ඇති කර නොදීම පිණිස අපි සියලු දෙනාම ඒ සඳහා බලධාරීන්ට දැනුවත් කරමු මේ తত্ত্বය පාලනය කරන්න කියලා. එහෙමයි. මෙවැනි වටිනා වීඩියෝ නැරඹීමට ශ්‍රද්ධා YouTube චැනලය සබස්ක්‍රයිබ් කර සීනුව ලකුණ ඔබන්න.